අද මම ඔයාලට වීඩියෝ එක ගෙනාවේ ඔයාලගේ YouTube channel එක subscribe ගන්න ක්‍රමයක්. views උත් ගත්ත හැකි ඔයාලගේ වීඩියෝ වලට. අපි ඒක app එකකින් කරන්නේ. මුලින්ම එහෙනම් අපි app එක download කරගමු Play Store එකට ගිහිල්ලා. මේ මැද තියෙන app එක තමයි ඔයාලා download කරගන්න ඕනේ. ඔයාලා Play Store එකේ search කරගන්න sub pro කියලා. ඊට පස්සේ මේ විදිහට app එක එනවා. මෙතනින් ඔයාලා download කරලා install කරගත්තාන් පස්සේ open කරගන්න. එහෙම ඕපන් කරගත්තාන් පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එක එනවා. මෙතනින් ඔයාලගේ sign up වෙන්න ඕනේ. ඔයාලගේ Gmail එකක් දීලා ඔයාලා කැමති Gmail එකක් දීලා sign up වෙන්න. දැන් මගේ ෆෝන් එකේ තියෙන Gmail එක දීලා මම sign up වුණාන් පස්සේ මෙතන උඩම තියෙනවා. මෙතනින් ඔයාලගේ channel එකට subscribe ගන්න මේ උඩ තියෙන මේක දීලා ඕකේ දුන්නා. මේ coin ගන්න ඔයාලගේ වීඩියෝ link එක උඩින් දාන්න තියෙන්නේ. වීඩියෝ link එක මෙතනට දාන්න තියෙන්නේ. මම මේ කලින් දාපු වීඩියෝ දෙකක link දාලා ඒ විදිහට subscribe ගත්තා. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ like කියන එක click කරලා වීඩියෝ බලන්න. එතකොට ඔයාලට coin 5 ගන්න එනවා. ඔයාලට මේ ඔයාලට මෙතනින් වීඩියෝ බලලා coin හොයන්න පුළුවන්. මෙතන මේ විදිහට යට තියෙනවා go to කියන එක බලන්න ඊළඟ වීඩියෝ ගිය හැකි. මෙතන දැන් ඔයාලා වීඩියෝ එක ක්ලික් කරලා ඒතකොට මේ වගේ විනාඩියක වීඩියෝ එකක් බලන්න විනාඩියක් යනවා. ඒ විනාඩිය ඇතුළත ඔයාලා ස්ක්‍රීන් එකේ මුකුත් කරන්න බෑ. ඒ විනාඩිය යනකම් ඔයාලා වීඩියෝ එක බලලා ලයික් කරනවා නම් කැමති නම් ලයික් කරන්න. නැතත් ඔයාලට වීඩියෝ එක ගන්න නම් පොඩ්ඩක් කැපුවා. ඊට පස්සේ මේ විදිහට මේන click like video get to back කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට coin 5ක් එනවා. subscribe ගන්න සාමාන්‍යයෙන් coin 10ක් ඕනේ. ඔයාලා වීඩියෝ දෙකක් බලපුවම එක subscribe එකක් ගත්ත හැකි. ඔයාලට coin එකතු කරගෙන මෙතනින් උඩ යට එක දුන්නොත් ඔයාලට පුළුවන් වීඩියෝ එකට views like ගන්න. උඩ එකට දුන්නොත් පුළුවන් ඔයාලට subscribe ගන්න. ඔයාලා තියෙන මෙතන උඩ link එක share කරලා මෙතනට ඔයාලා වීඩියෝ link එක දෙන්න. ඊට පස්සේ මෙතන වීඩියෝ එක select කරන් පස්සේ මෙතනට subscribe මෙතන coin 50කට පුළුවන් subscribe 5ක් දෙන්න. ඊට පස්සේ මේ එහෙම කරන්න පුළුවන්. ඔයාලට වීඩියෝ වලට coin 5 ගන්න යන්න මෙතන මේක ඔයාලගේ YouTube account එක මෙතනට sign up කරගෙන මෙතනින් වීඩියෝ බලුවොත් ඔයාලට coin 10 ගානේ හම්බ වෙනවා. මෙහෙම sign up කරපුවම ඔයාලට අනිවාර්යෙන් subscribe කරන්න ඕනේ. මම ඒක කරලා පෙන්නන්නේ නැත්නම් අර විදියට ඔයාලට coin හොයාගත්ත එහෙම like කරන්න නිකන් වීඩියෝ එක විනාඩියක් බලන්න විතරයි ඕනේ. එහෙම කළා ඔයාලට subscribe ගන්න පුළුවන්. ඔයාලට සල්ලි දීලා coin ගන්නවා නම් මෙතනින් ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලගේ YouTube channel එකට views subscribe ගන්න පුළුවන්. subscribe වලට ගොඩම views අනිවාර්යෙන් 100% ෂුවර් කරන්න පුළුවන්. මාත් සාමාන්‍යයෙන් views ගත්තේ මගේ YouTube channel එකේ subscribe 45ක් වගේ තියෙන්නේ. ඒ වුණාට මම මගේ views 100 ගණන් සාමාන්‍යයෙන් යන්නේ. ඒ විදිහට app එක භාවිතා කරන හින්දා ඔයාලත් එහෙනම් try කරලා බලන්න. ඔයාලා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් බලන්න. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.